හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්ලක් වෙන අපේ මේ වැඩසටහනෙන් අද අපි එකතු වෙලා ඉන්නේ තවත් වැදගත් එක අදියරයකට. දැන් අද මේ අදියරෙන් අපි කතා කරන්න යන්නේ රාජ්‍ය නොවන සංවිධාන සහ ද්විපාර්ශ්වීය සහ බහුපාර්ශ්වීය ආධාරක ආයතන. දැන් මේක කිව්වට හුඟක් කට්ටියට තේරෙන්නේ නැහැ. මම මේ කියන්නේ bilateral donor organizations. මෙන්න මේ ආයතන වලින් ව්‍යවසායකයන්ට මොන වගේ දේවල්ද සැපෙන්නේ මොන වගේ ආධාරද සැපෙන්නේ කියලා තමයි අද අපේ මේ කතිකාවතේ හේතුව වෙන්නේ. දැන් අපි හැමදාම කතා කරා වගේ අපි මේ කතා කරන හැමදේමත් අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියේ සඳහන් වෙනවා. මෙතෙන්දී ඔයගොල්ලන්ට අවශ්‍ය හුඟක් දැනුම අපි එකතු කරලා දීලා තියෙනවා. අද අපි මේ කතා කරන දේවල් වලට අමතරව ඊට පස්සේ අපි මේ කතා කරනකොට සමහර වෙලාවට අපි කියනවානේ මෙන්න මේ වගේ ව්‍යාපෘති තියෙනවා ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා එහෙම නැත්නම් වැඩසටහන් තියෙනවා කියලා. අන්නේ වැඩසටහන් වලට අදාළ හුඟක් කරුණුත් අපි අපේ වෙබ් අඩවියේ දක්වලා තියෙනවා. හරි. දැන් මම එච්චර වැඩි කාලයක් ගන්න නැතුව අඳුන්වලා දෙන්නම් අද අපේ ඉන්න සම්පත්දායකයෝ දෙන්න කවුද කියලා. අපි මුලින්ම ඉන්නවා අහමඩ් නිෂාද් මහත්මයා. අහමඩ් ඇවිල්ලා UNDP එහෙම නැත්නම් එක්සත් ජාතීන්ගේ ඩෙවලොප්මන්ට් ප්‍රෝග්‍රෑම් එක්සත් ජාතීන්ගේ සංවර්ධන වැඩසටහනේ youth innovation එහෙම නැත්නම් තරුණ නවෝත්පාදනය තරුණ නව්‍යකරණය පිළිබඳව සෑහෙන වැඩක් කරන කෙනෙක්. ඊළඟට අපේ දෙවෙනියට ඉන්නවා අපේ හසිත විජේසුන්දර මහත්මයා. හසිත ඇවිල්ලා ලංකාවේ SME සම්බන්ධයෙන් එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් සම්බන්ධයෙන් සෑහෙන වැඩක් කරපු කෙනෙක්. ඔහුගේ එක්ස්පීරියන්ස් එකේ අත්දැකීම ගත්තොත් එතන ප්‍රධාන පැතිකඩවල් දෙකක් තියෙනවා. එකක් තමයි ඔහු බැංකු සම්බන්ධයෙන් බැංකු හා එකතු වෙලා SME සම්බන්ධයෙන් සෑහෙන වැඩ ප්‍රමාණයක් කරලා තියෙනවා. ඊට අමතරව ලංකාවේ දැනට ඉන්න donor organizations එහෙම නැත්නම් ආධාරක ආයතන හා එකතු වෙලා සෑහෙන තව ලොකු වැඩක් ඔහු කරලා තියෙනවා. දැන් මේ දෙන්නත් එක්ක තමයි අද අපි මේ රාජ්‍ය නොවන සංවිධාන හා ආධාරක ආයතන එහෙම නැත්නම් non governmental organizations සහ donor organizations වලින් ලංකාවේ ඉන්න අපේ ව්‍යවසායකයන්ට මොන වගේ උදව්ද ගන්න පුළුවන් කියලා කතා කරන්න යන්නේ. හරි. දැන් මම ප්‍රවේශ වෙන්නම් අපේ පළවෙනි සම්පත්දායකයා වෙත. අපේ පළවෙනි සම්පත්දායකයා තමයි අහමඩ්. අහමඩ් දැන් අපි පොඩ්ඩක් දැන් ඔබ සෑහෙන වැඩ කටයුතු ප්‍රමාණයක් කරනවානේ මේ තරුණ නවෝත්පාදන එහෙම නැත්නම් youth innovation සම්බන්ධයෙන්. මට පොඩ්ඩක් කියන්න youth innovation වශයෙන් ගත්තාම එහෙම නැත්නම් youth entrepreneurship වශයෙන් ගත්තාම එහෙම නැත්නම් තරුණ ව්‍යවසායකයෝ හැටියට ගත්තාම මොන වගේ දේවල්ද වෙලා තියෙන්නේ? එහෙම නැත්නම් මොන දේවල්ද ඇත්තටම දැන් කෙරීගෙන යන්නේ? ස්තුතියි ආලෝක අපිව සම්බන්ධ කරගත්තට මේ වැඩසටහනට තරුණ නවෝත්පාදනය සම්බන්ධයෙන් අපේ UNDP ආයතනය හැටියට අපි දැන් අවුරුදු 4-5ක් විතර අපි වැඩ කටයුතු ටිකක් කරගෙන යනවා. අපි ඉස්සෙල්ලාම පටන් ගත්තේ අපේ හැකඩෙව් කියන ප්‍රෝග්‍රෑම් එකක්. ඒක දැන් ඒක ව්‍යාප්ත වෙලා අපි ඒ ප්‍රෝග්‍රෑම් එක දැන් ව්‍යාප්ත වෙලා දැන් ඒක සෑහෙන වැඩ කටයුතු ටිකක් අපි කරගෙන යනවා ඒ ප්‍රෝග්‍රෑම් එක. අපි වැඩිම අපි කරන ප්‍රෝග්‍රෑම්ස් වල අපි ගොඩක්ම අපි කරන්නේ skill development, entrepreneurship skills and ඒක සම්බන්ධයෙන් තියෙන අනිත් ස්කිල්ස් ඩෙවලොප්මන්ට් අපි ගොඩක් අපි ફોකස් කරනවා. ඒ වගේම ඩිජිටල් සහ ටෙක්නොලොජි ස්කිල්ස් සම්බන්ධයෙන් උත් අපි සෑහෙන වැඩ කටයුතු ටිකක් අපි කරගෙන යනවා. හරි. දැන් එතකොට මම අපේ ඊළඟට එනවා හසිත මහත්මයාට. දැන් ඔබතුමාද සෑහෙන කාලයක් තිස්සේ වැඩ කරලා තියෙනවානේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෝ එක්ක ඒ වගේම ස්ටාර්ට්අප්ස් එක්ක. දැන් එතකොට මේ donor organizations එහෙම නැත්නම් non governmental organizations රටක තිරසාර සංවර්ධන එහෙම නැත්නම් sustainable development කරන්න ව්‍යවසායකයෝ හැටියට කරන දේවල් සම්බන්ධයෙන් මොන වගේ ශේෂ්ත්‍රද අඳුරගෙන තියෙන්නේ? ඒ කියන්නේ මම ආයෙත් වෙන වචන වලින් කිව්වොත් එහෙම මේ රටක තියෙන ලංකාවේ තියෙන economic development එක කරන්න ව්‍යවසායකයන්ගෙන් වෙන්න තියෙන්නේ මොන වගේ දෙයක්ද? මොන වගේ ශේෂ්ත්‍රයන්ද කව වෙන්න ඕනේ? එහෙම නැත්නම් මොන වගේ දේවල්ද ආවරණය වෙන්න ඕනේ පිළිබඳව ආධාරක ආයතන donor organizations වගේම NGOs වලින් එහෙම නැත්නම් non governmental organizations වලින් මොන වගේ දැනුම් තේරුමක්ද මොන වගේ අවබෝධයක්ද තියෙන්නේ?
ආලෝක බොහොම ස්තුතියි මට මේ අවස්ථාව ලබා දුන්නට. ඇත්තටම ඉතාම හොඳ ප්‍රශ්නයක්. පළවෙනියෙන්ම ඇත්තට මේ ප්‍රශ්නකට උත්තර දෙන්න කලින් මේ සුළු සහ මධ්‍ය පරිමාණ ව්‍යවසාය එහෙම නැත්නම් ව්‍යවසායකයන් ඇයි මේ රටකට එහෙම නැත්නම් අපේ ආර්ථිකයට අවශ්‍ය වන්නේ කියලා මම පොඩ්ඩක් විනාඩියක් අරගෙන උත්සාහ කරන්නම් විස්තර කරන්න. මොකද ඒක තුලින් අපිට ප්‍රවේශයක් ගන්න පුළුවන් විශේෂයෙන්ම ණය දෙන ආයතන එහෙම නැත්නම් වෙන ආධාරක ආයතන සහ රාජ්‍ය නොවන ආයතන කොයි ආකාරයටද මේ ශාස්ත්‍රයට උදව් කරන්නේ සහ ඒ උදව් කොයි ආකාරයට අපි සංවිධානගත කළ යුත්තේ කියන එක බලන්න. විශේෂයෙන්ම මේ ඕනම රටක සාමාන්‍යයෙන් ආර්ථිකයේ අපි කියන්නේ කොඳු නාරටිය. එහෙම නැත්නම් බෑක්බෝන් එක කියලා අපි හඳුන්වනවා මේ සුළු සහ මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට. ඒ කියන්නේ SME. මේකට හේතුව තමයි ඕනම ආර්ථිකයක අපි සමස්තයක් වශයෙන් ගත්තාම සමහරට එක ආයතනයක් විදිහට ගත්තාම මේක වෙනස් වෙන්න පුළුවන්. නමුත් සමස්තයක් අපි කියනවා ඇග්‍රිගේට් ලෙවල් එකෙන්. එහෙම නැත්නම් සාමුදානිතව ගත්තහම මේ රටක එම්ප්ලොයිමන්ට් එක එහෙම නැත්නම් රටේ ඉන්න ජනතාවට රැකියා උත්පාදනය ලබා දීමේ ප්‍රධානම බලකණුව තමයි මේ සුළු සහ මධ්‍ය පරිමාණ ව්‍යාපාර සහ ඒ කියන්නේ ඒකත් එක්ක එන ස්ටාර්ට්අප්. එතකොට අපි දන්නවා ආර්ථික විද්‍යාවේ තියෙන පළවෙනි බලකණුවක් තමයි ෆුල් එම්ප්ලොයිමන්ට්. එහෙම නැත්නම් පූර්ණ රැකියා නියුක්තිය සාක්ෂාත්කරණය කිරීම. එතකොට එම්ප්ලොයිමන්ට් එක සාක්ෂාත්කරණය කිරීමේදී කියන්නේ එතනදී අපි අදහස් කරන්නේ රටක තියෙන සමස්ත සම්පත් ඵලදායී විදිහට ප්‍රයෝජනයට ගන්න එක. ඉතින් එතනදී මේ සුළු සහ මධ්‍ය පරිමාණ ව්‍යාපාර යම්කිසිද සාමුදානිත එහෙම නැත්නම් කලෙක්ටිව්ලි රටේ එම්ප්ලොයිමන්ට් එකට සෑහෙන වැඩ කොටසක් කරනවා. ඉතින් ඒක තමයි ඊටාම වැදගත් දේ රටේ ආර්ථිකය නගා සිටුවීම සඳහා. ඊට අමතරව රටේ නවෝත්පාදන ඇති කිරීම අපි කියනවා ඉනෝවේෂන්ස් ඒ වගේම රටේ කියන්නේ තියෙන තාක්ෂණය සහ සම්පත් හරි විදිහට පරිභෝජනය කළ යුටිලයිස් කරන එක. එහෙම නැත්නම් අපි කියනවා රිසෝස් යුටිලයිසේෂන්. මේකෙදි මේ සුළු සහ මධ්‍ය පරිමාණ ව්‍යාපාර ඊටාම ලොකු කාර්යභාරයක් සිදු කරනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ දේ සිද්ධ වෙන්නේ අපිට සමහර සමස්ත රජේනුත් අපිට රජයෙන් උදව් කරන්න ඕනේ. නමුත් රජයට මේ කාර්යය කරන්න බෑ. ඒ වගේම තිබෙන අපේ ඇඟිලි ගානට විතර තියෙන සීමිත බහුජාතික සමාගම් වලටත් මේක කරන්න බෑ. කෙරුණත් ඒක රටේ සමස්ත ප්‍රජාවට එහෙම නැත්නම් රට ඇතුලේ ප්‍රජාවට සමහර වෙලාවට රීජනලි එහෙම නැත්නම් ව්‍යාප්ත වෙච්ච ප්‍රමාණයකට සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා තමයි මේ සුළු සහ මධ්‍ය පරිමාණ ක්ෂේත්‍රය අපිට ඊටම වැදගත් වෙන්නේ. ඒ නිසා තමයි හැම රජයක්ම පවතින Tamanගේ මේ ප්‍රතිපත්ති රාමුව තුළදී මේ SMEs සුළු සහ මධ්‍ය පරිමාණ ව්‍යාපාරات ඒ වගේම මේ නවෝත්පාදනයත් විවසායකත්වයත් ඉස්මතු කරන්න විවිධ වැඩසටහන් ප්‍රතිපත්ති සම්පාදනය කරන්නේ. ඉතින් අපි දන්නවා මේ මෑතකදී දියුණු වෙච්ච සෑම රටක් ගත්තාම මේ රටක් දියුණු වෙන්න ප්‍රධාන බලකණු දෙකක් ඕනේ. පළවෙනි එක තමයි entrepreneurship එහෙම නැත්නම් ව්‍යවසායකත්වය. අනිත් එක අපි කියනවා innovations කියලා. එහෙම නැත්නම් නවෝත්පාදනය. ඔය නවෝත්පාදනය සහ ව්‍යවසායකත්වය කියන පදනම් මුල්ගල් දෙක ඔස්සේ තමයි ඕන රටක් සංවර්ධනය වෙන්නේ. අපි මෑත කාලේදී සංවර්ධනය වෙච්ච සිංගප්පූරුව, තායිවානය, දකුණු කොරියාව, ඊශ්‍රායලය වගේ රටවල් ගත්තත් ඊට මේ පිටින් තියෙන මැලේසියාව, තායිලන්තය වගේ රටවල් ගත්තත් අපිට මේක පේනවා. ඉතින් ඒ නිසා මේකේ වැදගත්කම ඒකයි. ඊට පස්සේ අහපු මගේ ඊළඟ ප්‍රශ්නේ තමයි කොයි ආකාරයටද මේ ආධාරක ආයතන ඒක සමහර වෙලාවට අර ඔබතුමා කිව්වා වගේ මේ බහුජාතික ආයතන වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කියන එකට මල්ටිලැටරල් ඩෝනර්ස් එහෙම නැත්නම් බයිලැටරල් ඩෝනර්ස් ඒ වගේම රාජ්‍ය නොවන අනිත් ආයතන අපි කියන එකට NGO කියලා. ඒ වගේ කොයි ආකාරයටද අපිට සහාය සහ මේ ක්ෂේත්‍රයේ නගා සිටවන්න සහාය ලබා දෙන්නේ කියලා. මේකෙදී අපි වැදගත්ම දෙයක් අපිට දැනගන්න ඕනේ. මේකෙදී ගොඩක් වෙලාවට මේ සහාය ගොඩක් වෙලාවට තියෙන්නේ මම හිතන්නේ අපේ අහමඩ් මහත්මයාත් කිව්වා මේ ටෙක්නිකල් ඇසිස්ටන්ස් වලට. ඒ කියන්නේ තාක්ෂණික සහායට. ඉතින් ඒ කියන්නේ ගොඩක් වෙලාවට අපිට ව්‍යාපාරයක් ලබා ගැනීම ව්‍යාපාර පටන් ගන්නකොට එහෙම ව්‍යාපාරයක් කරනකොට ඒකට මුදල් ලබා දෙන්න බොහෝ වෙලාවට ආධාරක ආයතන සූදානම් නැහැ 80ක් 90ක් අවස්ථාවදී. නමුත් එතනදී Tamanට අවශ්‍ය දැනුම ආකල්ප කුසලත අපි ස්කිල්ස් ගැන කතා කරා මේ අහමඩ් මහත්තයා. අන්න ඒවා අපිට වැඩි දියුණු කරගන්න ගොඩක් ආධාරක ආයතනවල උදව් අපිට යම්කිසි විදියකින් ලබා ගන්න පුළුවන්. ඒක එක. දෙවැනි එක තමයි මාකට් ඇක්සස්. එහෙම නැත්නම් වෙළඳපොළ සඳහා ප්‍රවේශය. මොකද අපි ගොඩක් වෙලාවට ව්‍යාපාරයක් ඇති කරායින් පස්සේ අකට වෙළඳපොළක් තියෙනවා. ඒ වෙළඳපොළ සමහර වෙලාවට ජාතික වශයෙන් උත් අන්තර්ජාතික වශයෙන්. අන්න ඒ වගේ මාකට් ඇක්සස් වලටත් අපිට ගොඩක් වෙලාවට ආධාරක ආයතනයක උදව්වක් ලබන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ආකාර දෙක ඔස්සේ එකක් තමයි තමන්ගේ skills, knowledge and attitude එහෙම නැත්නම් ආකල්ප කුසලතා සහ
ශක්්‍යතාව දැනුම වර්ධනයට සහ වෙළඳපොළ සඳහා ප්‍රවේශ වීමට අපිට මේ ආයතන වලින් ලබා දෙන සහයෝගයෙන් යම්කිසි උදව්වක් අපිට ලබා ගන්න පුළුවන්. ඊට අමතරව තවත් අවසාන වශයෙන් අපි කොයි ආකාරයටද අපි රටක් විදියට ඉදිරියේදී අපේ ව්‍යාපාරය දිශානති කරගන්න ඕනේ. එහෙම නැත්නම් අපි ඒකට කියන ඔරියන්ටේෂන් කියලා. අපිට අන්නේ ඒ දේත්. එතකොට අපි මේ ලංකාවේ ඉන්න මිලියන 21ක් ජනගහනයට පමණක් යමක් හදලා අපිට සමහර වෙලාවට සාර්ථක වෙන්න බැරි වෙන්න පුළුවන්. මොකද එහෙම ඒ වගේ හිතන්න ගියයින් පස්සේ තමයි අපි ගොඩක් ලිමිට් වෙන්නේ. නමුත් අපිට යමක් හදන්න පුළුවන් නම් මේ ලංකාවට එහා ගියපු ඒ වගේ මාකට් එකකට වෙළඳපොළකට අන්න එතකොට අපිට අවශ්‍ය වෙන්නේ මොනවද? එතකොට අපි හිතනවා නම් අපි නිෂ්පාදන ආයතන අපි කොයි විදිහට අපේ ක්වොලිටි එක එහෙම නැත්නම් අපේ ගුණාත්මක භාවය පවත්වා ගන්න. අපි කොහොමද අපි පැකේජ් කරන්නේ? කොහොමද අපි ඒක කොහොමද වෙළඳපොළට යවන්නේ? දැන් විශේෂයෙන්ම මේ e-commerce එහෙම නැත්නම් මේ විද්‍යුත් මේ වාණිජකරණය වගේ දේවල් තියෙනවා. දැන් මේ වගේ දේවල් සම්බන්ධිනොත් ගොඩක් අදහස් අපිට නම අදහස් මේ සම්බන්ධයෙන් ලබා ගන්න පුළුවන්. මම හිතන්නේ ඔන්න ඔය ශේෂ්ත්‍ර ඔස්සේ තමයි ගොඩක් වෙලාවට ආධාර ආයතන, ණයදන ආයතන, බහුජාතික සහ ද්විපාර්ශ්වික ආයතන ගොඩක් වෙලාවට රජයත් සමග ක්‍රියාත්මක වෙන්නේ. හරි. දැන් එතන අපිට සෑහෙන විස්තර ප්‍රමාණයක් හම්බුණා කොහොමද මේ ද්විපාර්ශ්විකයේ එහෙම නැත්නම් බහුපාර්ශ්විකයේ ආධාර ආයතන එහෙම නැත්නම් ඩෝනර්ස්ලා එහෙම නැත්නම් non governmental organizations කොයි විදිහටද ව්‍යවසායකත්වය වැඩි දියුණු කරන්න රටකට වැදගත් වෙන්නේ කියන එක. දැන් මම එතනින් අනිත් පැත්තට එනවා අපි අහමඩ් මහත්තයා ගාවට. අහමඩ්. දැන් මම අහමඩ්ගෙන් ඇහුවොත් එම හරි. දැන් මේ මෙච්චර කාලයකදී දැන් ඩෝනර්ස්ලා එහෙම නැත්නම් non governmental organizations සෑහෙන වැඩ ප්‍රමාණයක් කරලා තියෙනවා ලංකාවේ ව්‍යවසායකත්වය දියුණු කරන්න. ඔබ දන්න විදිහට මේ කරපු ව්‍යාපෘති වලින් මේ කරපු වැඩසටහන් වලින් මොන වගේ අපිට සාර්ථකත්වයක්ද දැනට හම්බෙලා තියෙන්නේ. ඒ වගේම ඔබට කියන්න පුළුවන්ද මෙහෙම මොන හරි හොඳ අපිට ශක්තිතාවයක් එහෙම නැත්නම් හොඳ සාර්ථකත්වයක් හම්බ වෙච්ච මොන හරි උදාහරණ කීපයක්. ඔව් අලෝක අපි ලංකාවේ ඔය වගේ මේ රාජ්‍ය නොවන ආයතන සහ ඔය ආධාර දෙන ආයතන සෑහෙන ප්‍රමාණයක් ඔය ශේත්‍රයේ අපි ඉනෝවේෂන් ශේත්‍රයේ වැඩ කරනවා. එතකොට මේගොල්ලෝ ගොඩක් ප්‍රෝග්‍රෑම්ස් කරනවා ගොඩක් කරන්නේ තරුණ සහ women led organizations වලට තමයි ගොඩක් මේ වගේ programs යන්නේ youth and women led programs තමයි යන්නේ. එතකොට දැන් උදාහරණයක් දුන්නත් මම අපි කරන අපේ UNDP ආයතනයෙන් කරන program එක අපේ example එකක් දුන්නොත් අපි program එකක් කරා දැන් අවුරුදු 2කට වගේ කලින් technopreneurship for social change කියලා right. එතකොට තාක්ෂණය උපයෝග කරගෙන බිස්නස් එකක් කොහොමද පටන් ගන්න කියලා අපි ප්‍රෝග්‍රෑම් එකක් කරා. එතකොට ඒකේ අපේ තිබ්බා එක්තරා කොළඹ ඉඳන් සෑහෙන දුර ප්‍රදේශයක එක්තරා තරුණයෙක් ඒගොල්ලෝ අපේ ප්‍රෝග්‍රෑම් එකට සම්බන්ධ වෙලා ඒ තරුණයා මම හිතන්නේ A level ඉවර කරලා හිටපු තරුණයෙක්. එතකොට ඒ තරුණයා ජොබ් එකක් එම්ප්ලොයිමන්ට් එකක් බලාගෙන හිටපු ගමන් මේ ප්‍රෝග්‍රෑම් එකට සහභාගී වෙලා එයා එතනින් පොඩි අයිඩියා එකක් අරගෙන එයාගේ බිස්නස් එකක් පටන් ගත්තා right. ඒක අපි තාක්ෂණය එක්ක පටන් ගන්නට එයාට ට්‍රේනින් එකක් දුන්නට එයා ඒක තාක්ෂණය ඒක සම්බන්ධ කරගන්න නැති වුණාට එයා තනියෙන් එයාගේ බිස්නස් එකක් පටන්ගෙන දැන් ඒ ප්‍රදේශයේ සෑහෙන වැඩ කටයුතු ටිකක් කරනවා. ඒක එයා ඇග්‍රිකල්චර් රිලේටඩ් බිස්නස් එකක් තමයි එයා පටන් ගත්තේ. දැන් ඒක එයා ඉන්න පැත්තේ සෑහෙන අවශ්‍යතාවයක් තිබුණ බිස්නස් එකක්. දැන් එයා පටන් ගත්ත දවසේ ඉඳන් දැන් අවුරුදු දෙකමාරක් විතර දැන් බිස්නස් එක කරගෙන යනවා. සෑහෙන එයාට කස්ටමර්ස්ලා ඉන්නවා. දැන් ඒක ටික ටික ව්‍යාප්ත කරගෙන ඇවිල්ලා දැන් එයා ලොකු මාකට් එකක් එයා එතන හදාගෙන තියෙනවා right. එතකොට ඇග්‍රිකල්චර් සයිඩ් එකේ පැත්තේ දැන් ඕනම එක්කෙනෙක්ට ප්‍රශ්නයක් තිබ්බම දැන් ඒ තරුණයා ගාවට එන විදියට ඒගොල්ලෝ හදාගෙන තියෙනවා එතන right. දැන් ඒ වගේ පොඩි දැන් මේ ප්‍රෝග්‍රෑම්ස් වලින් සෑහෙන වැදගත් වෙන්නේ ඔය වගේ ඒගොල්ලන්ගේ පැත්තෙම තියෙන නීඩ් එකක් අවශ්‍යතාවයක් හොයාගෙන ඒව සම්බන්ධයෙන් ඒගොල්ලන්ගේ බිස්නස් එකක් මොන හරි පටන්ගෙන ඒක ව්‍යාප්ත කරගන්න එක තමයි ගොඩක් මේ ප්‍රෝග්‍රෑම්ස් වල ફોකස් එකක් වෙන්නේ සාමාන්‍යයෙන්. එතකොට වෙන්නේ ඒ පැත්තේ තියෙන ඒ ප්‍රදේශයේ ඒගොල්ලන් ඉන්න ප්‍රදේශයත් පොඩ්ඩක් දියුණු වෙනවා. ඒගොල්ලන්ට මාකට් එක ලේසියෙන් හදාගන්නත් පුළුවන් because ඒගොල්ලන් සාමාන්‍යයෙන් දන්නවා ඒගොල්ලන් ඉන්න ප්‍රදේශයේ මොකක්ද ඕනේ මොකක්ද අවශ්‍යතාවය
ඒවා ටික හදාගන්න පුළුවන් ඒගොල්ලන්ට. එතකොට ඒ වගේ ගොඩක් එක්සාම්පල්ස් තියෙනවා. දැන් මම දුන්නේ එක එක්සාම්පල් එකක්. සෝ දැන් ඔය වගේ ප්‍රෝග්‍රෑම්ස් වලින් හොඳට ඒවා හැදෙනවා ඒ වගේ ගොඩක් ස්ටාර්ට්අප්ස්. හරි. දැන් අහමඩ් ඇතුළු සැහෙන හොඳ දෙයක් මතු කරා. මොකද මෙතන අහමඩ් කිව්වා හුඟක් වෙලාවට වෙන උදව් අතර වෙන්නේ දැන් අහමඩ්ලගේ ආයතනය ගත්තොත් එම හුඟක් youth led entrepreneurship ventures. එහෙම නැත්නම් women led entrepreneurship ventures. ඒ කියන්නේ තරුණ යෝ කරන ව්‍යවසාය කටයුතු එහෙම නැත්නම් කාන්තාවන් කරන ව්‍යවසාය කටයුතු වලට සැහෙන හොඳ එහෙම නැත්නම් සැහෙන හොඳ ප්‍රොමෝෂන් එකක් එහෙම නැත්නම් සෑහෙන හොඳ ප්‍රයොරිටි එකක් හම්බ වෙනවා කියලා. ඊට පස්සේ ඊට කලින් අපේ හසිත කතා කරා කොහොමද ඒගොල්ලෝ ටෙක්නිකල් ඇසිස්ටන්ස් ගැන තමයි ඇත්තටම සෑහෙන වැඩි අවධානයක් යොමු කරන්නේ විශේෂයෙන් ආධාර ආයතන එහෙම නැත්නම් non governmental organizations වශයෙන් කියලා. දැන් මම හසිතගෙන් අහන ප්‍රශ්නේ තමයි ඊළඟට. දැන් හරි. අපි දැන් සෑහෙන කාලයක් තිස්සේ මේ වගේ වැඩ කටයුතු කරලා තියෙනවානේ ආධාර ආයතනයි ඊට පස්සේ රාජ්‍ය නොවන ආයතනයි හරහා ව්‍යවසායකත්වය දියුණු කරන්න. පහුගිය කාලේ ඔබේ අත්දැකීම් එක බලනකොට අපි මේ කරපු වැඩ කටයුතු වල ඒ කියන්නේ ආධාරක ආයතන එහෙම නැත්නම් non governmental organizations වලින් කරපු කටයුතු බලනකොට සාමාන්‍යයෙන් මොන වගේ ශේෂ්ත්‍ර වලටද වැඩිම අවධානයක් හිස්ටොරිකලි තිබිලා තියෙන්නේ අතීතයත් එක්ක බලන කොයි වගේ ඒරියාස් වලට වැඩිම අවධානයක් තිබිලා තියෙන්නේ. මට එතනදී ප්‍රධාන වශයෙන් ආකාර ශේෂ්ත්‍ර දෙකක් සහ ඊට පස්සේ ඊට යම් කිසි විදිහකින් ඊට අඩු ප්‍රමාණයෙන් තව ශේෂ්ත්‍ර කිහිපයක් ගැන මතක් වෙනවා. අපි ගොඩක් වෙලාවට අර මම කලින් කිව්වා වගේ මේ ආධාරක ආයතන හෝ කිසිම ආයතනයක් බොහෝ දුරට 80ක් 85ක් 90ක් අතර අපි ලබා දෙන්නේ මූල්‍ය ප්‍රදානයන්. අපි ඒකට කියනවා ෆයිනෑන්ෂල් ග්‍රාන්ට්. ඒකට එක හේතුවක් තියෙනවා ආලෝක. ඒකට හේතුව තමයි අපි කෙනෙක්ගෙන් ආධාරයක් අපිට මේ ව්‍යාපාරනේ ව්‍යවසායනේ කරන්නේ. ඒතර යම් කිසි කෙනෙක්ගෙන් ආධාරයක් ලබලා ඒක කරන්න ගියොත් එහෙම අපි ඒකේ ස්ථිරසාර භාවය එහෙම නැත්නම් සස්ටේනබිලිටි එක ගැන ලොකු ගැටලුවක් ඇති වෙනවා. ඉතින් ඒ නිසා අපි හැමතිස්සෙම කියන දේ තමයි මේ ප්‍රධාන සීඩ් කැපිටල් එක එහෙම නැත්නම් ප්‍රධාන මූල ප්‍රාග්ධනය එක්ක තමන් විසින් එහෙම නැත්නම් තමන්ගේ වෙන ක්‍රමයකින් අපිට ඒක හොයාගන්න ඕනේ. මොකද එතන ඉඳලා යන්න තමයි ගොඩක් දෙනා උත්සාහ කරන්නේ. මොකද නැත්තම් වෙන්නේ ගොඩාක් ආධාරක ආයතනයේ ග්‍රාන්ට් එකක් විදියට හෝ ප්‍රධානයක් විදියට ඒක දුන්නහම ඊට පස්සේ ඒක හරියට ක්‍රියාත්මක වුණේ නැත්තම් ඊට පස්සේ ඒ ව්‍යාපාරයේ ව්‍යවසායකත්වය ව්‍යවසාය වැටෙනවා. අනිත් එක ඊළඟට දේ තමයි ඕනම වෙලාවක ඊටාම සරල සාමාන්‍ය බුද්ධියෙන් ගත්ත තමන්ගේ මුදලක් තමන්ගේ ප්‍රාග්ධනයක් දාන්න නැත්තම් වගකීමකුත් නැන්නේ තමන්ට. අපි යම් කිසි කෙනෙක්ගෙන් යම් කිසි උදව්වක් අරගෙන ඒක කරන්න ගියාම ඒතර ඒක අපි කියන එක රෙස්පොන්සිබිලිටි එකක් නෑ. ඉතින් ඒ නිසා තමයි නමුත් මගේ මුදලක් ලක්ෂයක් හෝ වේවා 50000ක් හෝ වේවා මගේ මුදලකින් ව්‍යාපාරයක් පටන් ගන්නකොට මට ඒකේ වගකීම තියෙනවා. ඒතර ඒකේ මම ඒකට කමිටඩ්. ඒකට මම කැප වෙලා තියෙන එක සාර්ථක කරගන්න. ඉතින් ඒක තමයි තියෙන ලොකුම පළවෙනි දේ. හැබැයි ඕකත් එක්ක තමයි අපිට තියෙන ලොකුම ඊළඟ තියෙන ආලෝක ඇහුවා වගේ කොයි ආකාරයෙන්ද මේ ආයතන ක්‍රියාත්මක වෙන්නේ කියලා එතනදී තමයි වැදගත් දෙයක් තියෙනවා. ඔය ප්‍රශ්නේ නිසාම මේ access to capital, access to finance කියන එක ලොකු ප්‍රශ්නයක් වෙලා තිබෙනවා අද දක්වා. දැන් මම හිතනවා දශක ගානාවක් සිට අද දක්වා මේක ගොඩක් ව්‍යවසායකයන්ට. මොකද තමන්ට හොඳ අදහස් තියෙනවා. තමන්ට හොඳ තමට කුසලතාවයන් තියෙනවා හැකියාවන් තියෙනවා නමුත් මුදල් නැහැ අතේ මුදල් නැහැ. ඉතින් එතකොට මුදල් ණය දෙන හෝ එහෙම ආධාරක ආයතන ලබා දෙන්නේ නැත්තම් මොකද්ද කරන්නේ? එහෙමනම් තියෙන එකම දේ තමයි අපි එක්ක බැංකු ණයක් හෝ වෙන මොකක් හරි වෙන ක්‍රමයකින් ඒක ලබා ගන්න ඕනේ. මොකද මේ බැංකු ණයක් ලබා ගැනීමේදී අපිට තියෙන ලොකුම ප්‍රශ්නයක් තියෙනවා. මේකේ ප්‍රශ්නේ තියෙන්නේ ගොඩක් අපි දැන් මම මගේ අත්දැකීම් වලින් දන්නවා. මොකද මම ලංකාවේ සුළු සහ මධ්‍ය පරිමාණ ව්‍යවසාය ප්‍රතිපත්ති රාමුව සකස් කරන්න සෑහෙන කටයුතු කරා. ඒක දැන් ඒක අනුමත වෙලා තිබෙන රජය මගින්. එතකොට ඒකෙදි අපි දැක්ක වැදගත්ම දෙයක් තමයි මේ ගොඩක් ව්‍යවසායික විශේෂයෙන්ම තරුණ ව්‍යවසායකයෝ තමන්ගේ ව්‍යාපාරය මොකද්ද කියන්නේ හරියට බැංකුවට කියන්න බෑ. ඒක තේරෙන්නේ නැහැ ඒගොල්ලන්ට. එතකොට අපි බැංකු ගැනත් දන්නවා. අපි ගොඩක් වෙලාවට අපිට තියෙන පොදු චෝදනාවක් තමයි මේ බැංකු ණය දෙන්නේ නැහැ. බැංකු ණය දෙන්නේ සල්ලි දෙන්න තියෙන අයට පමණයි. එහෙම නැත්නම් බැංකුවක් ණය දෙනකොට මේ අපයක් අපි කියන කොලැටරල් එකක් ගන්නවා ආදි වශයෙන් මෙකී නොකී ලොකු චෝදනා රාශියක් තියෙනවා. මම මේ චෝදනා සමහර ඒවා බැහැර කරන්නෙත් නැහැ. ඒක යම් කිසි පදනමක් තියෙන්න පුළුවන්. නමුත් අපි මේකේ අනිත් පැත්ත ගත්තාම ඇයි බැංකු එහෙම හැසිරෙන්නේ?
මොකද අපි දන්න ඕන බැංකුවක් කියලා කියන්නේ පුද්ගලික මුදලක් නෙවෙයි. පුද්ගලික කෙනෙක්ගේ දෙයක් නෙවෙයි. බැංකුවලත් ඉන්නේ මහජනයාගේ සල්ලි තියෙන්නේ. ඒතකොට බැංකු කරන්නේ අපි ඒකට කියනවා ෆයිනෑන්ෂල් ඉන්ටර්මීඩියේෂන්. එහෙම නැත්නම් මූල්‍ය අතරමැදිකරණය. ඒතකොට බැංකුවකට නිකන් ගිහිල්ලා අවදානමක් තියෙන. දැන් මම කොච්චර මගේ බිස්නස් එක ගැන නැත්නම් ව්‍යාපාරය ගැන දැනගත්තත් මට ඒක බැංකු මැනේජර්ට නැත්නම් බැංකුවේ නිලධාරියට හරියට මට ඒක ප්‍රකාශයටපත් කරන්න බැරි නම් එයාට අවදානමක් අරගෙන මට ණයක් දෙන්න බෑ. මොකද එයා බැංකු කරන දේ තුලින්ම ඒක වැළක් වෙලා තියෙනවා. මොකද එහෙම දීලා ණයක් හෝ ලෝන් එක අපි කියන එකට NPL එහෙම නැත්නම් non performing loan බෑඩ් ගියොත් එහෙම අපිට එතන ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි ගොඩක් එක ආකාරයක් තමයි ඔය access to finance. එහෙම නැත්නම් කොහොමද තමන්ගේ ව්‍යාපාරය බැංකුවකට හෝ ණය දෙන ආයතනයකට ප්‍රකාශ කරන්නේ. ඒකට අපි විශේෂයෙන්ම business plan development එහෙම නැත්නම් ව්‍යාපාර සංවර්ධන සැලැස්මක් හදන එක. එහෙම නැත්නම් බැංකුවට ප්‍රොපෝසල් එකක් හදන එක. ඔන්න ඔය ආකාරයට ගොඩක් කටයුතු කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ගොඩක් ආධාරක ආයතන ඔන්න ඔය access to finance කියන එක සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙනවා. ඊට දෙවැනි එක තමයි අපි ඒකට කියනවා access to technology කියලා. දැන් මේකත් ඊටාම වැදගත් එකක්. මොකද අපි ගොඩක් වෙලාවට විශේෂයෙන්ම ග්‍රාමීය ගම්බදව ඉන්නකොට අපි අපේ මේ කවුද අහමඩ් කිව්වා වගේ මහත්මයා කිව්වා වගේ සමහරට මේ තාක්ෂණය ගැන වැඩි දැනුමක් නැහැ. හැබැයි අපි සුළු තාක්ෂණයක් භාවිතා කරලා යම් කිසි විදිහට ව්‍යාපාරය සෑහෙන තැනකට ගෙනියන්න පුළුවන්. දැන් ලංකාවේ හිම තාක්ෂණය සපයන්න පුළුවන් ආයතන රාශියකුත් තියෙනවා. රාජ්‍ය ආයතනක් තියෙනවා. විශේෂයෙන්ම ITI ආයතන වගේ නේඩා වගේ ආයතන ඊට පස්සේ IDB Industrial Development Board කර්මාන්ත සංවර්ධන මණ්ඩලය. ඉතින් ඔන්න ඔය ආයතන එක්ක ව්‍යවසායකයන් ලින්ක් කරන්න. එහෙම නැත්නම් සම්කිසිත සමායෝජනය කරන්නත් ගොඩක් කටයුතු සිදු කරගෙන යනවා. ඉතින් ඔය දෙක තමයි බොහෝ වෙලාවට මට හිතෙන්නේ ප්‍රධාන වශයෙන්ම අනිත් දේවල්ට අමතරව ප්‍රධාන වශයෙන්ම අපි ක්‍රියා කරපු කාර්යයන් වෙන්නේ විශේෂයෙන්ම ණය දෙන ආයතන එහෙම ආධාරක ආයතන සුළු සහ මධ්‍ය පරිමාණ ක්ෂේත්‍රයේද ක්‍රියාත්මක වෙන්නේ. බොහොම ස්තුතියි. මොකද ඒක සෑහෙන සෑහෙන හොඳ පිළිතුරක්. එකකින් සෑහෙන දෙයක් අපිට ඉගෙන ගන්න හම්බුණා. ඇත්තටම කොහොමද මේ දේවල් හරියට වෙන්නේ කියලා. මම ආයෙත් පොඩි මතක් කිරීමක් කරන්න. මේ අපි කතා කරන හුඟක් දේවල් වල දැන් අපි මෙතන කතා කරා ITI ඊට පස්සේ IDB ඊට පස්සේ නෙඩා වගේ ආයතන ගැන. මේ ආයතන වල අදාළ වෙන වෙබ්සයිට්ස් එහෙම නැත්නම් ඒගොල්ලෝගේ වෙබ් අඩවි හැම දෙයක්ම අපි අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියේම ආයිසරයක් ලින්ක් කරලා තියෙනවා. ඒ හින්දා ඕගොල්ලන්ට ඒ තැන් වලට ගිහිල්ලා බලා ගන්න පුළුවන් මොනවාද මේගොල්ලොන්ගෙන් ඔබ ව්‍යවසායකයෙක් හැටියට ඔබට ලබා ගන්න පුළුවන් උදව් එහෙම නැත්නම් ඒගොල්ලොන්ගෙන් ඉගෙන ගන්න පුළුවන් දේවල් මොනවාද කියලා ඔබට යම් වටහා ගැනීමක් කරගන්න පුළුවන්. හරි. අහමඩ් දැන් මම අහමඩ්ගෙන් අහන්න යන්නේ ටිකක් වෙනස් වගේ ප්‍රශ්නයක්. දැන් අපි මෙච්චරලා කතා කරන්නේ මොන වගේ දෙයක් වෙලා තියෙනවද මේ ආධාරක ආයතන එහෙම නැත්නම් non governmental organisation එහෙම නැත්නම් රාජ්‍ය නොවන ආයතන වලින් ව්‍යවසායකත්වය දියුණු කරන්න කියලා ඉවරලා. දැන් මම අහමඩ්ගෙන් අහන්නේ දැන් මේ ආධාරක ආයතන එහෙම නැත්නම් රාජ්‍ය නොවන ආයතන ව්‍යවසායකත්වය දියුණු කරන්න ඇති කරලා තියෙන ඉම්පැක්ට් එක බලපෑම මොන වගේද? ඔව් ආලෝක. දැන් මම කලින් කිව්වා වගේ මෙවැනි ආයතන වලින් කරන වැඩසටහන් මගින් මෙම ව්‍යවසායකයන්ගේ ස්කිල් එක බිල් කරනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය සමහර වෙලාවට ඒගොල්ලන්ට අවශ්‍ය පහසුකම් සමහර කට්ටිය දෙනවා. ඒ කියන්නේ machineries sometimes අරගෙන දෙනවා. ඒ වගේම ගොඩක් වෙලාවට අපේ හසිත මහත්තයා කලින් කිව්වා වගේ ටෙක්නිකල් ස්කිල්ස් ඒගොල්ලන්ට දෙනවා. දැන් අපේ වැඩසටහනේ අපි සමහර ගොඩක් කරන්නේ ඒගොල්ලන්ගේ බිස්නස් සයිඩ් එකත් අපි බලනවා. කොහොමද ඒගොල්ලන්ගේ බිස්නස් ප්ලෑන් එකක් හදන්නේ, ඒගොල්ලන්ගේ මාකටිං ප්ලෑන් එකක් කොහොමද හදන්නේ, ඒගොල්ලන්ට කොහොමද බිස්නස් පැත්තෙන් අවශ්‍ය දැනුම සමහර දැනුම් ඒගොල්ලන්ට දෙන්නේ කොහොමද, ඩිජිටල් මාකටිං ස්කිල්ස් කොහොමදයි, සමාජ මාධ්‍ය ඔස්සේ ඒගොල්ලන්ගේ ව්‍යාපාර කොහොමද ඒගොල්ලන්ට මාකට් කරන්න පුළුවන් කියලා ඒ වගේ පැත්ත අපි පොඩ්ඩක් දෙනවා. සමහර අද අනිත් ඕගනයිසේෂන්ස් ඒගොල්ලන්ගුත් ඔය වගේම සපෝට් එකක් ගොඩක් දෙනවා. ඒ කියන්නේ මම දන්න තව ආයතනයක් තියෙනවා. ඒගොල්ලොන් ඌව පළාතේ ව්‍යවසායකයෝ එක්ක වැඩ කරන ආයතනයක්. ඒගොල්ලන්ත් එක්කම ගිහිල්ලා වැඩ කරනවා. මේ ව්‍යවසායකයොත් එක්කම ගිහිල්ලා ඒගොල්ලන්ත් එක්කම කතා කරලා ඒගොල්ලන්ට අවශ්‍ය මාකට් එක ඇක්සස් කරන්න පුළුවන් විදිහට ඒගොල්ලන්ට ඕන සර්ටිෆිකේෂන්ස් මේ වගේ සමහර දේවල් ගොඩක් ඒගොල්ලන්ට හදලා දෙනවා. එතකොට මේකේ බලපෑම වෙන්නේ මේ ව්‍යාපාර ගොඩනගිනවා. රයිට්? ඒගොල්ලන්ට ගොඩක් ඒගොල්ලන්ගේම ප්‍රදේශයේ ඒගොල්ලන්ට මේ ගොඩක් ජොබ් ඔපචුනිටිස් දෙන්න පුළුවන් වෙනවා. දැන් සමහර වෙලාවට එක බිස්නස් එකක් දැන් මම කලින් කිව්වේ අර මල්ලි කෙනෙක් අපේ ඇග්‍රිකල්චර් සම්බන්ධයෙන් ඉන්නේ කෙනා. දැන් එයා තනියෙන් පටන් ගන්න දැන් එයා 4-5 දෙනෙක්ට වැඩක් දෙනවා. රයිට්? ඒ කියන්නේ එයාට එන ප්‍රොජෙක්ට්ස් අනුව
ටික එයා පොඩ ව්‍යාප්ත වෙනවා බිස්නස් එක. එතකොට ඒ ප්‍රදේශයේ ආර්ථික මට්ටමත් පොඩ ටික දියුණු වෙන්නත් පුළුවන්. right? එතකොට ඒවා තමයි ඒකේ තියෙන බලපෑම. because බිස්නස් එකක් ඒක තැනක පොඩි බිස්නස් එකක් පටන් ගන්න ඒක එක්ස්පෑන්ඩ් වෙනකොට එතන එකොනොමික් සිටුේෂන් එක ඉම්ප්‍රූව් වෙන්න ගොඩක් chances තියෙනවා. අහමඩ් බොහොම ස්තුතියි. දැන් හසිත අපි දැන් කතා කරා දැන් මෙතනදී හුඟක් වෙලාවට කියවිච්ච දේ තමයි මේ ටෙක්නිකල් ඇසිස්ටන්ස්. ඊට පස්සේ අපි මෙන්න මේ ඒරියා එක එහෙම නැත්නම් මේ අංශයේ සෑහෙන්ට අපි කතා කරනකොට එළියට ආපු දෙයක්. මට දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපි අහමඩ් එක්ක කතා කරනකොට අහමඩ් කිව්වා කොහොමද මේ දැනට ඉම්පැක්ට් ක්‍රියේට් කරන්නේ එහෙම නැත්නම් බලපෑමක් ඇති කරන්න මොන වගේ දේවල්ද වෙන්නේ කියලා ඉවල ආධාරක ආයතන එහෙම නැත්නම් ඩෝනර් ඕගනයිසේෂන්ස් වගේම නන් ගවර්න්මන්ටල් ඕගනයිසේෂන්ස් වලින්. දැන් ඔබ හිතන විදිහට එහෙම නැත්නම් ඔබ දකින විදිහට තව මොන වගේ ඉම්පැක්ට් ඒරියාස් එහෙම නැත්නම් තව මොන වගේ බලපෑම් අංශවලට යයිද ඉස්සරහට අපි ආධාරක ආයතන එහෙම නැත්නම් නන් ගවර්න්මන්ටල් ඕගනයිසේෂන්ස්. ආලෝක මේ ඒකට උත්තරයක් දෙනවා නම් අර අපි කලින් කිව්වා වගේ මම හිතන්නේ අහමඩුත් ඒක මෙන්ෂන් කරා ඒ කියන්නේ සඳහන් කරා අපි ගොඩක් වෙලාවට මේ ආයතන කරන්නේ ටෙක්නිකල් ඇසිස්ටන්ට්. ඒතකොට ටෙක්නිකල් ඇසිස්ටන්ට්ස් කියන එක ගැන ඉස්සර තිබුණු අවබෝධය තමයි ටෙක්නිකල් ඇසිස්ටන්ට් කියන්නේ ට්‍රේනින් එකක් දෙනවා. හුදෙක් ට්‍රේනින් එකක් දෙනවා. අපි කියමු අර කිව්වා වගේ බිස්නස් ප්ලෑන් එකක් හදන්න. එහෙම නැත්නම් එයාගේ අපි කියමු මාකටිං ප්ලෑන් එකක් එහෙම තමයි වෙළඳපොළ සැලැස්මක් හදන්න. එහෙම නැත්නම් ණයක් ලබා ගැනීමට එහෙම දීම එකක්. එහෙම නැත්නම් අපි කෝ වගේ යම්කිසි වෙලාවට යම්කිසි තාක්ෂණික පුහුණුවක් ඒ කියන්නේ අපි කියනවා නම් මොන හරි බිම්මල් හදන්න හෝ නැත්නම් වඩු කර්මාන්තය මොකක් හරි එහෙම තමයි මෝටර් මෙකැනික්ස් ඒ වගේ දෙයක්. හැබැයි දැන් මේ ගොඩක් ආයතන ආධාරක ආයතන මේක දැනගෙන දෙනවා මේක ඒ තරම් බලපෑමක් මේක ඉම්පැක්ට් එක අඩුයි කියලා. මොකද ඒක හුදු එක අපි කියන වන් ඔෆ් කියලා මේක ලිතව කරන යම්කිසි ට්‍රේනින් එකක් යම්කිසි ප්‍රෝග්‍රෑම් එකක් ඊට පස්සේ ආයතනයත් හෝ ආයේ පුද්ගලයාත් එතනින් ඉවත් වෙනවා. එතකොට පොඩ්ඩක් අමාරුයි එතනින් එහාට ඒක සස්ටේනබිලිටි එක තියන්න. ඒ නිසා තමයි මේ අලුත් ඒරියා එකක් අලුත් කියන්නේ විෂය පරාසයක් ඇති වෙලා තිබෙනවා. මට විශේෂයෙන් මේක කියන්න ඕනේ විශේෂයෙන් මෙතනට මේක අහන් ඉන්න මේ තරුණ ව්‍යවසායකයන්ටත් මේක වැදගත්කමක් ඇති වෙයි. අපි ඒකට කියනවා කෝචින් ඇන්ඩ් මෙන්ටරින් කියලා. දැන් මේ කෝචින් ඇන්ඩ් මෙන්ටරින් කියලා කියන්නේ අපි හුදෙක් يعني යම්කිසි ට්‍රේනින් එකක් එහෙම නැත්නම් දැනුම ලබා දීමක් පමණක් නෙමෙයි යම්කිසි අපි හිතමු පළපුරුදු ව්‍යවසායකයෙක් වෙන්න පුළුවන් නැත්නම් යම්කිසි යම් විශේෂ ක්ෂේත්‍රයක ප්‍රවීණයෙක් වෙන්න පුළුවන් අන්න එයාව යොදවලා එයාත් එක්ක මේ තරුණ ව්‍යවසායකයාත් එක්ක සමග යම්කිසි දීර්ඝකාලීන සම්බන්ධයක් ඔස්සේ යම්කිසි එයාගේ දැනුම ආකල්ප කුසලතාවයන් වර්ධනය කිරීමක් තමයි සිදු කරන්නේ. ඉතින් මේකට දැන් මම හිතන්නේ ගොඩක් ආයතන මෙන්න මේ කාර්යයට ක්‍රියාත්මක වෙනවා. මම දන්නවා සමහර ආයතන අපි ඒකට කියනවා mentoring platforms. එහෙම නැත්නම් mentor mentee platform එකක්. එහෙම නැත්නම් ඒ වගේ කියන්නේ ඒකේ ඉන්නවා ඒ කියන්නේ උදව් ගන්න එක්කෙනෙක් අපිට mentee කියලා කියනවා. එහෙම නැත්නම් එයා තමයි ඒක වෙන්නේ. එයා තමයි මේක ඒ කියන්නේ ක්‍රියාත්මක වෙන්නේ. බොහෝ දුරට සතර ව්‍යවසායකයෙක්. ඒ වගේම මෙන්ටෝස්ලා කියන අය එහෙම සමහරලාට ඒගොල්ලෝ විද්වත් වෘත්තික වෙන්න පුළුවන්. සමහරට බැංකුකරුවෝ වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඒගොල්ලෝ අපි කියන්නේ කළමනාකරණය පිළිබඳ විශේෂඥවරු අපි කියන එකට මැනේජ්මන්ට් කන්සල්ටන්ට්ස්ලා. ඉතින් ඒගොල්ලොත් ගොඩක් කැමතියි. මොකද ගොඩාක් අපේ ලංකාවේ තියෙන ගොඩාක් ලොකු සම්පත් ඒගොල්ලෝ කැමති මේ තරුණ ව්‍යවසායකට අත දෙන්න. ඒ වගේම තරුණ ව්‍යවසායකයොත් අනිත් පැත්තෙන් ගොඩක් ඉන්නවා මේ දැනුම ලබා ගැනීමට නොහැකිව ඉන්න කට්ටිය. ඉතින් මෙන්න මේ වගේ මේ මෙන්ටරින් කෝචින් කියන එක මම හිතන්නේ අර කොහේ ඉම්පැක්ට් එක බලපෑම මැනීමේදී ඉදිරියේදී ක්‍රියාත්මක කරන්න තියෙන ලොකු දෙයක්. හැබැයි මෙතනදී තියෙන්නේ මේක ටිකක් දීර්ඝකාලීනයි. මේක දීර්ඝකාලීන වැඩසටහනක්. එතකොට ඒකෙදී ඒ දෙගොල්ලම ක්‍රියාත්මක වෙලා ඒ ව්‍යාපාරයේ ගැන යම් කිසි විදිහට දීර්ඝකාලීනව යම් කිසි අත්දැකීමක් එතකොට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. දැන් මම ඊළඟට එනවා අපේ අහමඩ් ගාවට. අහමඩ්ගෙන් අහන්නේ මම ඊට පස්සේ දැන් අහමඩ් නියෝජනය කරන UNDP ආයතනයනේ. දැන් UNDP එහෙම නැත්නම් United Nations එක්සත් ජාතීන්ගේ සංවිධානය දැනට අඳුනගෙන තියෙනවා තිරසාර සංවර්ධන අරමුණු. එහෙම නැත්නම් Sustainable Development Goals. දැන් මම අහමඩ්ගෙන් අහන්නේ මොකද අහමඩ් කරන වැඩත් ඔක්කොම සලකලා බලලා තිරසාර සංවර්ධන අරමුණු. එහෙම නැත්නම් Sustainable Development Goals කියලා දේවල් සාක්ෂාත් කරගන්න, achieve කරගන්න අපිට සමාජ නවෝත්පාදනය එහෙම නැත්නම් social innovation කියන එක කොයිතරම් වැදගත්ද? ඔව් ආලෝක. දැන් SDG goals කියන්නේ සෑහෙන විශාල වැඩ කටයුත්තක්. right? SDG goals 2030 වෙනකොට ඒක
achieve කරගන්න ඕනේ කියලා තමයි ටාගට් එක තියෙන්නේ. right? එතකොට මේක එක රජයකට හරි එක පෞද්ගලික ආයතනයකට හරි එහෙම තනියෙන් කරගන්න බෑ. right? එතකොට මේකට හැමෝම දායකත්වයේ දෙන්න ඕනේ. ඒ කියන්නේ පෞද්ගලික අංශය, රජ අංශය, non governmental organization ඔක්කොම මේකට දායකත්වය දෙන්න ඕනේ. එතකොට සමාජ නවෝත්පාදනය කියලා එනකොට ඒක ගොඩක් ඉන්පුට් එකක් එනවා මේ SDG goals වලට. එතකොට ඒගොල්ලෝ ගොඩක් බලන්නේ social innovators සහ social entrepreneurship එකකින් ගොඩක් බලන්නේ කොහොමද සමාජයට හොඳක් වෙන විදියට බිස්නස් එකක් කරන්න කියලා. right? උදාහරණයට අපි ගත්තොත් මේ ප්ලාස්ටික් පොලිතීන් සම්බන්ධයෙන් ගොඩක් කට්ටිය උනන්දුවක් දක්වනවා. එතකොට අපේ SDG goals වලින් උත් ඒක සම්බන්ධයෙන් එක goals තියෙනවා. එතකොට බිස්නස් එකක් කොහොමද environmental friendly වෙන්නේ කියලා ඒගොල්ලොම බලන්න පුළුවන්. අනිත් එක කොහොමද දැනට සමාජ social innovation පැත්තෙන් බැලුවොත් කොහොමද දැන් ඔය මේ ජලාශවල එහෙම මුහුද ජලාශය එහෙම වල ඒවවල තියෙන මේ ප්ලාස්ටික් එහෙම කොහොමද ඒක අරගෙන රීසයිකල් කරන්න කියලා ගොඩක් පැත්තෙන් ගොඩක් කට්ටිය ඒක බලනවා. right? ඒ වගේම කොහොමද green environment කියන්නේ දැන් මේ පරිසරය හානි කරන්නේ නැතුව කොහොමද බිස්නස් එකක් කරන්නේ. එතකොට සමහර බිස්නසස් බලනවා sharing economy. ඒක social innovation එකක්. ඒකත් social because එක හැම පුද්ගලයෙක්ම තනියෙන් වාහනයක් කෙලවගෙන යන එකට වඩා එක වාහනයක් පුද්ගලයන් 10 දෙනෙක් අරගෙන යන එක ඒක වඩාත් හොඳයි මේ අපේ environment එකට. එතකොට එහෙම බලනකොට අපේ මේ SDGs වල තියෙන targets උයි indicators උයි අපි achieve කරගන්න ලේසි. එතකොට දැන් ඕක මේ අපේ ව්‍යවසායකයන්ගෙන් ඕක එනකොට social innovation එකක් හැටියට economic side එකකුත් ඒකට හැදෙනවා. එතකොට ඒක මේ පරිසරයට සහ ඒ අදාළ අංශවලට සහයෝගයක් දක්වන අතර සමාජයට ආර්ථික වශයෙන් උත් අපිට බලපෑමක් ඇති කරගන්න පුළුවන්. හරි. අහමන් බොහොම ස්තුතියි. දැන් ඔබ දීපු ඒ පිළිතුර මොකද එතනින් සෑහෙන දෙයක් අපිට ඉගෙන ගන්න හම්බුණා. කොහොමද මේ sustainable development goals එහෙම නැත්නම් තිරසාර සංවර්ධන අරමුණු කියන දේවල් සමාජ නවෝත්පාදනය හා එකතු වෙන්නේ කියලා. දැන් මම ඊළඟට හසිත ගාවට යන්නේ ටිකක් මෙන්න මේක ටිකක් වැදගත් ප්‍රශ්නයක් කියලා මම හිතනවා. හසිත දැන් මම ඔබෙන් මෙහෙම අහුවොත් එම දැන් අපි මෙච්චර වෙලා කතා කරා ආධාරක ආයතන ඊට පස්සේ රාජ්‍ය නොවන ආයතන ඒ කියන්නේ development agencies එහෙම නැත්නම් non governmental organizations දැන් කවුරු හරි ව්‍යවසායකයෙක් මේ ආධාරක ආයතනයක් එහෙම නැත්නම් non governmental organization එකක් කරන වැඩ කටයුතු වලට මොනවා හරි වැඩසටහනක සහභාගී වෙනවා නම් ඒ එන ව්‍යවසායකයන්ගෙන් මොන වගේ දෙයක්ද මොන වගේ ස්කිල් සෙට් එකක්ද එහෙම නැත්නම් මොන වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තියේ කියලා බලාපොරොත්තු වෙනවද ඔය කියන ආයතන? ඔව් මම හිතන්නේ ආලෝක එක ඉතාම වැදගත් ප්‍රශ්නයක්. මොකද මේ අපි දැක්ක දෙකක් තමයි මගේ විශේෂම අතන මගේ අත්දැකීම් වලදී සමහර වෙලාවට මේ වගේ වැඩසටහන් රාශියක් රාජ්‍ය මට්ටමින් ක්‍රියාත්මක වෙනවා. අනිත් පැත්තට අපි දකිනවා තරුණ ව්‍යවසායකයෝ එහෙම නැත්නම් අපි කියන potential entrepreneurs ලා කියන්නේ නැත්නම් ඉදිරියේදී ව්‍යවසායක බලාපොරොත්තු වෙලා ඉන්න හොඳ අදහස් තියෙන තරුණයන් ගොඩාක් ඉන්නවා ශ්‍රී ලංකාවේ. නමුත් ඒගොල්ලන්ට සමහරට මේක මේ සේවාව ලබා ගන්න ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒ වගේම ගොඩාක් අර වගේ කාන්තා ව්‍යවසායකුත් ඉන්න පුළුවන්. මොකද විශේෂයෙන්ම මම හිතන්නේ මේ තරුණ සහ කාන්තා ව්‍යවසායකත්වයේ මේ ජාතියේ ඇති කිරීම ඉතාම වැදගත් වෙනවා. මොකද ඒක තමයි අපේ ඊළඟ ආර්ථික සංවර්ධනයේට යන්න නම් ඒ කටයුතු තිබෙන්න ඕනේ. මොකද නැත්තම් වෙලා තියෙන ගොඩක් දෙනෙකුට රජයේ රැකියාවක් හෝ වෙනත් රැකියාවක් කරලා එහෙම නැතුව මේ ව්‍යවසායකත්වයේ තුලින් රටේ ධනය උත්පාදනය කිරීම අනිවාර්යයෙන්ම තිබෙන්න ඕනේ. ඉතින් ආලෝක ඇහුවේ එහෙමනම් මෙන්න මේ සේවාවන් ලබා ගැනීම සඳහා මේවා තියෙනවා අපි කොහොමද අපි ක්‍රියාත්මක වෙන්න ඕන කියලා. මම හිතන්නේ මෙතනදී පළවෙනියෙන්ම කාරණා දෙකක් මතක් කරනවා. එකක් තමයි හැමතිස්සෙම තියෙන්න ඕනේ අපි ඒකට ඉංග්‍රීසියෙන් කියන ඇටිටියුඩ් කියලා. එහෙම ආකල්පමය. ඒත් මේ ආකල්පමය වෙනස හෝ ආකල්පමය ගම්‍යතාවය එහෙම නැත්නම් ඩයිනමික් එක ඇටිටියුඩ් එක අපි තියෙන්න ඕනේ හැමතැනම ටිකක් හොයලා බලන ගතිය. දැන් විශේෂයෙන්ම අපි දන්න දෙයක් තමයි විශේෂයෙන් මේ සමාජ මාධ්‍ය ජාලය අපි ගත්තා විවිධ විදිහට තියෙනවා මේක ඊටාම
ප්‍රචලිත වෙලා තියෙනවා රටේ. නමුත් මේ සමාජ මාධ්‍යයන් කොයි ආකාරයට තමන්ගේ ව්‍යාපාර හෝ ව්‍යවසාය කටයුතු සඳහා යොදව ගන්නවද කියන එක ගැන මම හිතන්නේ තරුණ ප්‍රජාව තාම හරියට දැනුවත් වීමක් නැහැ. ඉතින් මම කියන්නේ අන්නේ දැනුවත් වීමත් එක්කම තියෙන්න ඕන එක තමයි. මොකද අපි තියනවා විශේෂයෙන්ම අපි ස්මාර්ට්ෆෝන්ස් භාවිතය වැඩි, ඊට පස්සේ සමාජ මාධ්‍ය ජාලය සෑහෙන තියෙනවා. ඉතින් මේවා තුලින් එන තොරතුරු කොයි ආකාරයට ලබා ගන්න. ඒතර ඒ ලබා ගැනීමදී හැම වෙලාවෙම ඒක විචක්ෂණශීලී භාවය තියෙන්න ඕනේ. හැමතිස්සෙම අර අපි කියන්නේ හැමතිස්සෙම යමක් මොනවද වෙන්නේ කියලා හොයලා බලන අර ඉන්ක්විසිටිව් මයින්ඩ්සෙට් එක, එහෙම නැත්නම් හොයලා බැලීම විපරම් කරන මානසිකත්වයේ තියෙන්නත් ඕනේ. සහ විශේෂයෙන්ම මේ වගේ දේවල් ලබා ගැනීමට ගැන ඒක තුලින් යම්කිසි තමන්ගේ ව්‍යවසායක හදා ගන්න ඕනේ කියන ඇටිටියුඩ් එකක් තියෙනවා. මම නම් හිතන්නේ විශේෂයෙන්ම පළවෙනිම දෙන්න තියෙන උපදේශය තමයි ඇටිටියුඩ් එක. ඒ කියන්නේ විශේෂයෙන්ම මේ වගේ දෙයක් ඇති කරගෙන තමන් නොදන්න දෙයක් ඉගෙනගෙන තමන් කාගෙන් හරි උදව්වක් ලබාගෙන මේක කරන්න ඕනේ කියන මේ හැඟීම මේ ආකල්පය තියෙන්න ඕනේ. දෙක අර කිව්වාගේ මේ සමාජය තුළදී මේවා තියෙන තැන් කොහොමද කියලා ටිකක් හොයලා බලන්න ඕනේ. විපරම්කාරී වෙන්න ඕනේ. ඉතින් ඇත්තටම ගොඩාක් රාජ්‍ය ආයතන තියෙනවා. ඒ වගේම ගොඩාක් පුද්ගලික ආයතන තියෙනවා. ඉතින් විශේෂයෙන්ම සමාජ මාධ්‍ය තියෙනවා. ඒ වගේ ඒවල දුරකථන අංක විවෘතව තියෙනවා. ඉතින් අර තමන් පැත්තකට වෙලා ගෙදරට වෙලා ඉන්නේ නැතුව මේක ටිකක් ඊට වඩා හොයලා තමන්ට අවශ්‍ය මොනවද කියන එක ගැන අපිට ඒ සම්බන්ධයෙන් අර ඉන්ක්විසිටිව් මයින්ඩ්සෙට් එකක් ඇති කරගන්න පුළුවන් නම් මම හිතන්නේ ඒක ගොඩක් හොඳයි. ඉතින් ඔන්න ඔය දෙක ඉතාම වැදගත්. හැබැයි ඊට අමතරව විශේෂයෙන්ම නව ලෝකයේ ගැන යම් අවබෝධයක් ලබා ගැනීම, ඒ වගේම තව කෙනෙකුගේ ඉංග්‍රීසි භාෂාව හෝ වෙනත් යම් දැනුමක් ලබා ගැනීම, ඒවත් වැදගත්. නමුත් ඒ දෙකටම වඩා විශේෂ වැදගත්කම තියෙන්නේ ආකල්ප හදා ගැනීම සහ අර වගේ විමර්ශනශීලී මනසකින් ලෝකෙ දිහා බලන එක. හරි. අපි දැන් ඇත්තටම ඇවිල්ලා ඉන්නේ අපේ මේ ව්‍යවසායකයන්ට අත්ලකින අපේ වැඩසටහනේ අන්තිම මේ අදියරේ අන්තිම ප්‍රශ්නට. ඉතින් මේ අදියරේ කියන්නේ මේ අවසාන ප්‍රශ්නය, පළවෙනි අවසාන ප්‍රශ්නය මේ යොමු වෙන්නේ ඇත්තටම අපේ අහමඩ්ට. අහමඩ්ගෙන් මම දැන් අහන්නේ හරි දැන් අපි මෙච්චර කාල ගොඩාක් දේවල් කරලා තියෙනවානේ ආධාරක ආයතන, ඊට පස්සේ රාජ්‍ය නොවන ආයතන, ඒ කියන්නේ ඩෝනර්ස් හා non governmental organizations හැටියට මම දැන් අහමඩ්ගෙන් අහන්නේ ඊළඟ අවුරුදු 5 වගේ ඇතුළතදී අපිට මොන වගේ දේවල් බලාපොරොත්තු වෙන්න පුළුවන්ද විශේෂයෙන් මේ වැඩසටහන් මට්ටමින් ගත්තාම. ඒ කියන්නේ වැඩසටහන් වලින් මොන වගේ දේවල් ඉදිරියට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්ද විශේෂයෙන්ම මේ ආධාරක ආයතන හා non governmental කියන්නේ රාජ්‍ය නොවන ආයතන වලින්. ඔව් ආලෝක. දැන් මේකට මම උදාහරණයක් ගන්නම්. අපේ හසිත මහත්මයා කලින් කිව්වා වගේ මේ වැඩසටහන් ඉස්සර තිබ්බේ ගොඩක් ටෙක්නිකල් ඇසිස්ටන්ට්ස් අපි කතා කරා වගේ. හැබැයි දැන් ඒක ටික මාරු වෙනවා. අර හසිත මහත්තයා කිව්වා වගේ coaching and mentoring, right? මේක සාමාන්‍යයෙන් දැන් එක දවසක ඉවර වෙන ප්‍රෝග්‍රෑම් එකක් නැතුව මාස 3ක් නැත්නම් මාස 6ක් නැත්නම් මාස 12ක් වගේ දිග කාලයකට කරන වැඩසටහන් තමයි දැන් ගොඩක් රාජනෝදන ආයතන සහ ආධාර ආයතන දැන් ක්‍රියාත්මක කරන්නේ. එතකොට මොකද්ද වෙන්නේ? ඒගොල්ලන් ව්‍යවසායකයෝ තෝරගෙන ඒගොල්ලන්ට මේ පුහුණුවක් දෙන ගමන් ඒගොල්ලන්ව සම්බන්ධ කරනවා මේ ඩොමේන් එක්ස්පර්ට්ස්. ඒගොල්ලන් කරන මේ ව්‍යවසායක සම්බන්ධව තවත් වැඩ කරන ඩොමේන් එක්ස්පර්ට්ස්ලා. ඒගොල්ලන්ත් එක්ක සම්බන්ධ කරලා ඒගොල්ලන්ත් එක්ක ගොඩක් වැඩ කරන්න දෙනවා. එතකොට අර දැනුම ව්‍යාප්ත වෙන ඒ වගේම ඒගොල්ලන්ගේ මේ අර අනිත් ව්‍යවසායකයා සීනියර් ව්‍යවසායකයා කරපු වැඩත් මේගොල්ලන්ට පොඩ්ඩක් ඒගොල්ලන්ට ඇඟට වැදිනවා. රයිට්? එතකොට වැදුනොත් තමයි ඒක ඒගොල්ලන්ට දැනෙන්නේ කොහොමද කරන්නේ මේක මේ සීනියර් මේ දැනටම මේ වැඩේ කරලා තියෙන කෙනෙක් කොහොමද මේක කරලා තියෙන්නේ? මම කොහොමද ඒක බලලා මමගේ ව්‍යාපාරය කොහොමද කරගෙන යන්නේ කියලා මේ වගේ පොඩ්ඩක් බලනවා. ඒකත් එක්කම මම කියන්නත් ඕනේ දැන් මේ වගේ වැඩසටහන් වලට ඕගොල්ලන් සම්බන්ධ වෙනකොට ඕගොල්ලන්ුත් මානසිකත්වයක් තියෙන්න ඕනේ ඒ වගේ දැනුමක් ලබා ගන්න. රයිට්? දැන් මම සමහරවිට දැකලා තියෙනවා මේ මෙන්ටරින් ඇන්ඩ් කෝචින් කරනකොට අපේ ව්‍යවසායිකයෝ සමහර වෙලාවට ලෑස්ති නැහැ ඒ දැනුම ලබා ගන්න. ඒගොල්ලන් හැමදාම බලන්නේ මේ මූල්‍ය ආධාරයක් හරි නැත්නම් ටෙක්නිකල් ඇසිස්ටන්ට් එකක් හරි අරගෙන නිකන් ඉන්න. හැබැයි ඒක මදි ඕගොල්ලන්ට. ඕගොල්ලන් තරුණ ව්‍යවසායකයෝ හැටියට තරුණ කට්ටිය හැටියට ඕගොල්ලන් බලන්න ඕනේ කොහොමද ඕගොල්ලන් වගේම ඉස්සරහට ඇවිල්ලා තියෙන කෙනෙක්ගෙන් දැනුම පොඩ්ඩක් ලබා ගන්න. ඒගොල්ලන් කියන දේවල් පොඩ්ඩක් කොහොමද අහන්න කියන එක පොඩ්ඩක් ඕගොල්ලන් දැනගන්න. දැන් ඒ පැත්තට තමයි ගොඩක් ඔය ප්‍රෝග්‍රෑම්ස් දැන් හැරෙන්නේ. මේ එතකොට ගොඩක්
ඉම්පැක්ට් එකක් වැඩි ඒ ප්‍රෝග්‍රෑම් එක. එතකොට අර ව්‍යවසායකයා Taman දැන් කරන ව්‍යවසායක ව්‍යාපෘතිය ඒක සාර්ථක නොවුනොත් ඉදිරියට ඒ පුද්ගලයා ව්‍යවසායකයෙක් හැටියට ඉදිරියට යන්න පුළුවන්. රයිට්? එතකොට ඒ ව්‍යවසායක මානසිකත්වය ඒගොල්ලන්ට හැදෙනවා. මයින්ඩ්සෙට් එක. රයිට්? එක ෆේලියර් එකක් වුණොත් කමක් නැහැ. ආයෙත් පටන් ගන්න පුළුවන් මට කියලා ඒ මානසිකත්වය එන්නේ මේ වගේ මේ දියුණු ව්‍යවසායකයොත් එක්ක එකතු වෙලා ඒගොල්ලන්ගේ කෝචින් මෙන්ටරින් එහෙම ගත්තම තමයි ඒක හැදෙන්නේ ගොඩක් වෙලාවට. සෝ ඒක ගොඩක් දැන් ෆෝකස් එක වෙනවා. දැන් අපේ ප්‍රෝග්‍රෑම් එකෙත් අපි මේ මෙන්ටර්ස් කෝචස් 50කට වැඩි කට්ටියත් එක්ක අපි එකට වැඩ කරනවා. අපේ ප්‍රෝග්‍රෑම් එක ගොඩක් දෙනෙක් එකතු වෙලා වැඩ කරනවා. එතකොට මේගොල්ලන් වැඩ කරනකොට දැන් මේ නෙට්වර්ක් එකකුත් හැදෙනවා ඒගොල්ලන්ට. මේ නෙට්වර්ක් එකත් අපි සයන් අපි ස්ටාර්ට්අප් වර්ල්ඩ් එකේ කියන්නේ සයන් ඉම්පෝර්ටන්ට් කියලා. නෙට්වර්ක් ඉස් net worth කියලා කියනවා. රයිට්? සෝ එතකොට ඒකත් හැදෙනවා. එතකොට ඒක හැදුනම තමයි අර සස්ටේනබිලිටි එක තියාගන්න පුළුවන්. ඇයි? තමන්ට මොන හරි අවශ්‍ය වුණොත් ඒක කොහෙන් හරි හොයාගන්න පුළුවන් විදිය එතකොට තමයි හැදෙන්නේ නෙට්වර්ක් එක. රයිට්? නෙට්වර්ක් එක නැතුව තමන්ට දියුණු වෙන්න පොඩ්ඩක් අමාරු වෙනවා. හරි. දැන් ඇත්තටම මේ ආමර්ගේ මම හිතුවේ කොහොමද මොන වගේ වැඩසටහන් වශයෙන් ගත්තාම මොන වගේ දේවල් ඉස්සරහට වෙන්න පුළුවන් කියලා. දැන් මම හස්තයෙන් අහනවා මීට වඩා පොඩ්ඩක් වර්ල්ඩ් view එකක්. එහෙම නැත්නම් මෙතනින් පොඩ්ඩක් උඩට ගිහිල්ලා ඉවරලා පොඩ්ඩක් අර මැක්‍රෝ view එක ගැන පොඩි අදහසක් ගන්න යන්නේ. හරි. දැන් මම හස්තයෙන් අහන ප්‍රශ්නේ තමයි දැන් අපි මෙච්චරලා කතා කරේ කොහොමද මේ අපේ ආධාරක ආයතන donor organizations ඊට පස්සේ ආයෝජන ආයතන non governmental organizations එකසලා මොන වගේ දේවල්ද දැනට ඒගොල්ලෝ ආධාර හැටියට එහෙම නැත්නම් ඒගොල්ලෝගේ කරන programs හැටියට කරලා තියෙන්නේ කියලා. නමුත් මම මෙන්න මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් donor organizations non governmental organizations ඒ වගේම entrepreneurial organizations ඒ කියන්නේ ව්‍යවසායකත්ව ආයතන එහෙම නැත්නම් අපි කියන්නේ ව්‍යාපාර ව්‍යවසායකයෝ මේ ඔක්කොටම එකතු වෙලා අපේ ලෝකෙට එහෙම නැත්නම් අපේ රටට මොන වගේ ඉම්පැක්ට් එකක් මොන වගේ යහපත් බලපෑමක් කරන්න පුළුවන් වේද ඊළඟ වසර 10 ඇතුළතදී. ඒ වගේ මේවා මොන වගේ ලක්ෂණ තියෙයිද ඒ වගේ. මොකද ඔබේ අදහස? ආලෝක ඇත්තට මේ ප්‍රශ්නෙට උත්තරේ දෙනවා නම් අපි දැන් ගොඩක් ලාවට දැනට අපේ රට ලංකාව තියෙන තත්ත්වය ගත්තාම අපි දැන් ඇත්තටම මැදි ආදායම් රටක් බවට පත් වෙලා තිබෙන්නේ. එතකොට අපි ඉම්පැක්ට් එක එහෙම නැත්නම් අපේ ඕවර්ऑල් ඉම්පැක්ට් එහෙම නැත්නම් සමස්ත ඉම්පැක්ට් එක එහෙම නැත්නම් අපේ බලපෑම සිදු කරන්න ඕනේ ලංකාව ඊළඟ තලයට ඔසවා තබන්නට. ඒතර ඊළඟ තලය කියලා එතන අදහස් කරන්නේ මැදි ආදායම් රටක තියෙන ඉහළ මැදි ආදායම්ලාභී රටක් බවට පත් කරගන්න. එතකොට ඒ සම්බන්ධයෙන් දැනට තියෙන අපි ඒකට කියනවා GDP per capita කියලා. ඒ කියන්නේ ඇමරිකානු ඩොලර් 4000ක් විතර වෙච්ච 3800 අතර තියෙන ඒක පුද්ගල දල ජාතික ආදායම අපි මේ වගේ දෙගුණයක්වත් අඩුම ගානේ 8000ක් විතරවත් කරන්න ඕනේ. ඉතින් ඒක කරන එක තමයි මං හිතන්නේ අපි පුද්ගලයෝ විදිහට ඒ වගේම ව්‍යවසායක විදිහටත් ඒ වගේම රාජ්‍ය තන්ත්‍රයේ විදිහටත් සහ ආධාරක ආයතන කරන අපි සියලු දෙනා එකතු වෙලා කරන්න ඕනේ. මේක එක්කෙනෙකුට තනියම කරන්න බෑ. ඉතින් එතනදී විශේෂයෙන්ම අපි ඒ ඉම්පැක්ට් එක ගැන බලනකොට කොහොමද එහෙමනම් අපේ රටේ ආදායම වැඩි කරන්නේ කියන එකේදී විශේෂයෙන්ම මට වැදගත්ම දෙයක් කරන්න අවශ්‍යයි මෙතනදී මේ අපේ මේ විශේෂම තරුණ සහ මේ කියන්නේ ව්‍යවසායක වෙන සුළු සහ මධ්‍ය පරිමාණ ව්‍යවසාය පුළුවන් තරම් අපනයන දිශාභිමුඛ වෙන්න. එහෙම අපි ඒකට කියනවා එක්ස්පෝර්ට් ඔරියන්ටඩ්. අපනයන දිශාභිමුඛ වෙච්ච ව්‍යවසායකත්වයකට යන්න ඕනේ. දැන් ඒකට ඉස්සර තමයි තිබුණේ යම්කිසි මතයක් හරි අපි එක්ස්පෝර්ට් කරනවා නම් අපිට ලොකු ෆැක්ටරි එකක් ඕනේ. එහෙම නැත්නම් ලොකු කර්මාන්ත ශාලා, එහෙම නැත්නම් ගොඩක් පිරිසක් එක්ක අපි රැකියා නියුක්ත කරගෙන එහෙම කරන්නේ. නමුත් දැන් මේ තියෙන තත්ත්ව විශේෂම e-commerce වගේ දේවල්. එහෙම නැත්නම් වාණිජක ඊට පස්සේ දැන් අපේ අහමඩු ඉස්සලා සඳහන් කරා මේ සමාජ මාධ්‍යත් එක්ක සමහරවිට අපිට පොඩියෙන් උනත් පටන් ගන්න බලන්න. එහෙම පොඩියෙන් පටන් ගන්න. ඒ විශේෂම අන්ත මේ ඩිජිටලයිසේෂන් එහෙම නැත්නම් මේ ඩිජිටල් කරණය වෙච්ච මේ සමාජය තුළදී විශේෂයෙන් මේ සමහර සේවාවන් අන්තර්ජාතික වෙළඳපොළට ලබා දෙන්න වැඩසටහන් අපිට කරන්න පුළුවන් ගොඩක් වෙලාවට. දැන් විශේෂයෙන්ම මේ පහුගිය දවස්වල මේ කොවිඩ් කාලෙදී අපි දන්නවා
ගොඩක් වෙලාට මේ දුරස්ථ සේවාවන් දුරස් අධ්‍යාපනය ඇතුළේ දුරස්ථ සේවාවන් සෑහෙන විදිහට අපි කියන්නේ ඔන්ලයින් එහෙම තමයි මාර්ගගත කියලා කියනවා. දේවාවන් සාමාන්‍ය වර්ධනය වුණා. ඉතින් අපේ ගොඩක් අපේ ලංකාවේ විශේෂයෙන්ම ඔය මං කියන්නේ ටැක්ස් ඇඩ්වයිසරි කරන එහෙම නැත්නම් accounting advisory කරන ඒ වගේ කට්ටිය ඉන්නවා. ලීගල් ඇඩ්වයිස් දැන් සමහරවල්ලාට මං අහුවා මේ මෑතකදී මේ ගෘහ නිර්මාණ ශිල්ප එහෙම නැත්නම් මේ ආකිටෙක් ඒකත් ඔන්ලයින් ලබා දෙන්න ඒ සහාය. ඉතින් අන්න ඒ වගේ අපිට පුළුවන් නම් අලුත් අවස්ථා හිතලා අපිට විදේශ විනිමය අපිට ලැබෙන විදිහට අපනයන දිශාභිමුඛව අපිට යම් දෙයක් කරන්න පුළුවන්. ඒ වගේම අපි යම් කිසි දෙයක් අපනයනය කරනවා නම් ඒ සම්බන්ධයෙන් ක්වොලිටි එක එහෙම නැත්නම් ඒකේ තියෙන ගුණාත්මක භාවයේ විදිහට හදලා ඒ විශේෂ අපේ කියන නිෂ් මාකට්ස් කියලා මත යම් කිසි තෝරාගත්ත මාකට්ස් වලට අපිට යවන්න පුළුවන්. ඒ වගේ දෙයක් කරන්න පුළුවන් අපිට හොඳයි. ඒක තුලදී මම හිතන්නේ අර ප්‍රධානම අපේ තියෙන බලපෑම එමෙත ඉම්පැක්ට් එක තමයි අපේ දල ජාතික නිෂ්පාදනය වැඩි කරගන්න එක. අනිවාර්යෙන්. අනිවාර්යෙන්. ඒ විදිහට අපිට කරන්න පුළුවන් නම් මම හිතන්නේ අපිට සෑහෙන තැනකට යන්න පුළුවන්. අවසාන වශයෙන් මට කියන්න තියෙන එම්ප්ලොයිමන්ට් එක. ඒක තමයි ප්‍රධානයෙන් අපි බලන්නේ අපේ කොතරම් ප්‍රමාණයක් සේවා නියුක්තියේ යෙදවිලා ඉන්නවද කියන එක. එතනදී SME එකට සෑහෙන දෙයක් කරන්න පුළුවන් ඒ සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙන්න. හරි. එහෙනම් අපේ මේ අද ව්‍යවසායකයන්ට අත්වලක් කියන අපේ මේ වැඩසටහනේ අද අදියර මෙතනින් අවසානයටපත් වෙනවා. හැබැයි මේ අවසානයටපත් වෙන්න කලින් මම පොඩි දේවල් දෙක තුනක් මතක් කරන්න කැමතියි. එකක් තමයි අපේ වෙබ් අඩවිය learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් අද මේ කතා කරපු බොහොම සාරගර්භ දේවල් හැම දෙයක්ම ඒවට අදාළ වෙන වෙනත් තොරතුරු ඊට පස්සේ වෙනත් සම්පත් ඒ හැම දෙයක්ම අපේ වෙබ් අඩවියේ දාලා තියෙන ඕගොල්ලන්ට මේ හැම දෙයක්ම පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේ ලර්නින් එක්ස්පීරියන්ස් එක එහෙම නැත්නම් මේ ඉගෙනුම් අත්දැකීම කියන එක සෑහෙන ෆ්ලුයිඩ් දෙයක් වෙන්න ඕන. බොහොම හැම පැත්තම කව වෙන විදිහට වෙන්න ඕනේ. ඒ හින්දා අපි මේ හැමදේම ඕගොල්ලන්ට ලබා දෙනවා. ඉතින් මේත් එක්කම මම අද අපේ එකතු වෙච්ච අපේ මේ සම්පත්දායකයෝ දෙන්න. අහමඩ් නිෂාද් මහත්මයා ඒ වගේම හස විජේසුන්දර මහත්මයා මේ දෙන්නටම අපේ බොහෝමත්ම ස්තුතිය පළ කරන්න කැමතියි. අද මේ වෙලාවට ඇවිල්ලා ඔවුන්ගේ වටිනා කාලය මිඩංගු කරලා අපි හැමෝටම අලුතෙන් දෙයක් ඉගෙන ගන්න අවස්ථාව සැලසුවාට. ඉතින් ඔබ හැමෝටම සුබ දවසක්.